සුබ දවසක් යාළුවනේ ඔයාලා හැමෝටම ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ වැලියබල් එකේ channel එකෙන් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් මම තාරක දිලිෂාන්. මේ channel එකෙන් ඔයාලට දැක ගන්න පුළුවන් dropshipping ගැන A to Z ම ඒ වගේම e-money ගැන ඉස්සරහට මම කතා කරන්න හිතන් ඉන්නවා ගොඩක් දේවල්. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරලා bell icon එක all ගාලා තියාගන්න මම කියන වීඩියෝ ඔයා ගාවටම ගෙන්න ගන්න. ඉතින් යාළුවනේ අද මම කතා කරන්න යන්නේ කොහොමද eBay එකේ listing එකක් දාද්දි description එකේ link නැත්තරම නැති කරලා දාලා අපි listing එක publish කරගන්නේ කොහොමද කියලා තමයි අද මම කතා කරන්න යන්නේ. ඉතින් link එකක් eBay එකට අහු වුණොත් අනිවාර්යෙන් වාගේ ඒගොල්ලෝ earning එකක් දෙනවා seller hub එකට අපිට. ඒවන මේගොල්ලෝ message එකක් මෙහෙම වෙනත් site එකක දෙන link එකක් මෙයාවෙන් එකතුලා තියෙනවා කියලා මේකට ඒගොල්ලන්ට track වෙනවා. ඉතින් ඒක එහෙම වෙන්න account එකට ලොකු risk එකක් තියෙනවා. ඉතින් ඒක නැති කරගන්න තමයි අපි මෙහෙම කරන්නේ. මේ සිස්ටම් එක මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. මේක ගැන ගොඩක් අය දන්නව ඇති. ඒත් දන්නේ නැති කෙනෙක් ફોකස් කරලා තමයි මම මේ වීඩියෝ ක්‍රියේට් කරන්නේ. ඉතින් යාළුවනේ අනිවාර්යෙන් පල්ලෙහා description එකේ group වල link තියෙනවා වෙනද කියනවා වගේ ඒවට join වෙලා දැනුම share කරගන්න දැනුම ඉගෙන ගන්න අනිවාර්යෙන් මේ channel එක විතරක් නෙවෙයි හැම channel එකකටම ගිහිල්ලා ඔයා දන්නේ නැති දේවල් හැමදාම දවසට එකක් හරි අප්ඩේට් වෙලා මේ ගමන අපි හරියට A to Z යම් මම ඔයගොල්ලන්ට හැම දෙයක්ම මම දන්න හැම දෙයක්ම මම ඔයගොල්ලන්ට මුල ඉඳන් හරියට මාසෙක ඉන්කම් එකක් ගන්න කොහොමද කියන දැනට වෙනකන් එක්කන් යනවා අනිවාර්යෙන්ම. ඉතින් group වලට අනිවාර්යෙන් join වෙන්න. ඉතින් අපි යමු අද වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඒ වගේම channel එකේ ගොඩක් videos තියෙනවා මේ වෙද්දකොට මම ඔයගොල්ලන්ට create කරලා දීලා ඒ වගේම YouTube එකේ නැති videos පවා මේ වෙනකොට මම channel එකෙන් ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙනවා. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් මේ videos ටික බලන්න. ගොඩක් වැදගත් videos ටිකක් තමයි මේ ඔයගොල්ලන්ට තියෙන්නේ. හැම videos එකකම කැපන data ටිකට සාධාරණයක් කරලා මම ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා. ඉතින් අද වැඩි කතා බහ නැතුව අපි යමු වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද description එකේ listing එකක් දාද්දි link නැත්තරම නැති කරලා දාන්නේ කියලා. අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ ඉතින් මම මේ විදියට listing එකක් දැනට වීඩියෝ එක දික් වෙන හින්දා හදාගෙන තියෙනවා. listing එක හදන වීඩියෝ එක මම කරලා තියෙනවා. ඒක channel එකේ තියෙනවා අනිවාර්යෙන් බලන්න. මේ විදියට මම දැනට හදාගෙන තියෙනවා. හරිද? ඉතින් මේකේ description එක තමයි දැනට මේ වෙලාවෙන් නැත්තේ. අනිත් එක්කම ටික මම මෙතන create කරගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් description එක හදන ලේසිම විදිය තමයි මෙන්න මේ Google Docs එක. හරිද? මේ තියෙන්නේ Google Docs වලට යන්න පුළුවන්. මම listing එක දාන එකේ ගැන පැහැදිලි කරලා තියෙනවා. ඉතින් යාළුවනේ මේ විදියට මම දැනට වෙලා යන හින්දා මම හදාගෙන තියෙනවා description එකක්. හරිද? ඒ හින්දා මේ description එක දැන් ඔයා මෙහෙම හදාගත්තට පස්සේ අතන මේ මෙතන දාලා තියෙන තනිකර අලියකේ ඒවා. ඒ කියන්නේ අලියකේ ඒකම කෙලින්ම දාලා නෙමෙයි මෙතන ඒක balance කරලා හදලා optimize කරලා තමයි මෙතන දාලා තියෙන්නේ. ඉතින් මේකෙත් ඇතුලේ අනිවාර්යෙන් links තියෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන්. කොහොම වුණත් මම මේ කියලා දෙන method එක අනුව ගොඩක් අය මේක දන්නව ඇති. ඒ වුණාට මේක ඔයාට හරියටම කරගන්න පුළුවන්. හරිද? දැන් මෙහෙම Google Docs එකෙන් description එක හදලා ඉවරයි කියන්නකො. මේක ගැන දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් මේක ගැන වීඩියෝ එකක් ඕන නම් description එක Google Doc එකෙන් හරියටම හදාගන්න කොහොමද කියලා මට පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. මම එතකොට අනිවාර්යෙන් එකට වීඩියෝ එකක් ඔයගොල්ලන්ට අරගෙන එන්නම්. ඉතින් මෙහෙම description එක හදාගත්තට පස්සේ මේ photos අරන් මේව දාලා හදාගත්තට පස්සේ ඔයා මේක සම්පූර්ණයෙන් copy කරගන්න. හරිද? මේක copy කරලා ඔයා මේක eBay එකේ දාන්න. හරිද? eBay එකේ ඔයාගේ description එක දාන තැන මේ විදිහට මේක දාගන්න. හරිද? දැනට මම මේ විදිහට දැන් මේක දාගත්තා. හරිනේ? ඊට පස්සේ ඔයා කරන්න ඕනේ දේ තමයි මෙන්න මේ දැන් අපි ඉන්නේ මේ standard කියන එකේ. හරිද? ඊට පස්සේ ඔයා යන්න ඕනේ HTML කියන එකට. හරිද? HTML කියන එකට ඔයා ගියාට පස්සේ මෙන්න මේ වගේ HTML code ටිකක් පෙන්නනවා. අපි මෙන්න මේ description එක හදාගත්ත එකට අනුව. හරිද? ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේක ඔයා සම්පූර්ණයෙන්ම copy කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් CTRL එකයි keyboard එකේ ඒකයි ඔයගොල්ලෝ මෙහෙම මේක copy කරගන්න. මෙහෙම වුණාට පස්සේ මේක ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට copy කරගන්න. හරිද? copy කරගෙන ඔයා එන්න ඕනේ මෙන්න මේ මම දීලා තියෙන මෙන්න මේ මෙතන මම type කරලා තියෙන eBay link checker කියන එකට. හරිද? eBay link checker කියන එකට ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා eBay active content sandbox කියලා. අන්න ඒකට ඔයා මේ විදිහට ඒක ඇතුළට යන්න. ගියාට පස්සේ ඔයාට මෙන්න මේ විදිය window එකක් පෙන්නනවා. හරිද? මෙන්න මේ විදිය window එකක් පෙන්නනවා. ඉතින් මේකෙන් හරිම සරලව අපිට එක එක check කරන්න නැතුව අපිට පුළුවන් මේකෙන් හොයාගන්න කොහොමද eBay එකේ අපි හදපු description එකේ link එකක් එහෙම තියෙනවද කියලා අපිට
දැනගන්න පුළුවන්. හරිද? ඒ හින්දා මේ විදිහට මෙහෙම ආවට පස්සේ දැන් අපි මෙතනින් listing එකෙන් copy කරගත්ත HTML එක, ඒ කියන්නේ මෙතන තියෙන standard එකේ තියෙන අපේ අපි හදපු description එක නෙවෙයි English වලින් HTML එක තමයි ඔයා copy කරගන්න ඕනේ මේ විදිහට. හරිද? copy කරගෙන ඔයා මෙන්න මේක මෙන්න මෙතන මෙන්න මේ box එකේ paste කරගන්න ඕනේ CTRL එකයි keyboard එකේ V එකයි ඒකට පස්සේ ඔයාට මේ විදිහට ඒක බලා ගන්න පුළුවන් ඒක copy paste වෙනවා. හරිද? ඊට පස්සේ ඔයාගේ දැන් මම මෙතන කරගෙන යන හින්දා මේක මෙහෙම තියෙන දැන් ඔයාගේ මේවට ටික් නැත්තම් ටික් දාලා නැති වෙයි බොහෝ දුරට මේවට ටික් දාගන්න remove active content remove non eBay links fix link targets කියන එකට මේ වගේ මේ ටිකට දාගන්න මේක නම් එච්චර අවශ්‍ය වෙන්නේ නැහැ. හරිද? මේ විදිහට දාගෙන ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන යට තියෙනවා scan කියලා එකක්. හරිද? scan කියන එක press කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට පල්ලෙහාට පෙන්නනවා. හරිද? ඊට පස්සේ scan එකෙන් පස්සේ ඔයා මෙන්න මෙතන jump to result කියන එකට click එක දාගන්න. එහෙම දැම්මම ඊට පස්සේ ඔයා කෙලින්ම මෙතන පල්ලෙහාට අරන් එනවා. jump to result කියන එකට ඔයා click එක දාගන්න. ඒක දාගත්තට පස්සේ මම හිතනවා පේන්නේ නැති කියලා. ඒක දාගත්තට පස්සේ මෙන්න මේ විදිහට එනවා message කියන box එකට. ඊට පස්සේ ඔයාගේ links තිබ්බනම් ඒ කියන්නේ ඔයා හදපු description එකේ අලි එකෙන් හෝ වෙනස් site එකකින් අපිට link එකක් තිබ්බනම් මොකද මේ link අපිට හොයාගන්න බෑ ගොඩක් දුරට එකෙන්කවත් බලලා හොයාගන්න බෑ. ඒ හින්දා මේ විදිහට message කෙනාට පස්සේ මේ markup කියන එකට එන්න ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතනදී පෙන්නනවා links මොනවා හරි තියෙනවා නම් මේ විදිහට කහ පාටින් දැන් මෙතන මෙහෙම නෙවෙයි මේ කෝඩ් එකක් නේ මෙතන පෙන්නලා තියෙන්නේ. මේකේ තද කහ පහටින් පෙන්නනවාට links මොනවා හරි තියෙනවා නම්. ඉතින් අන්න ඒ links තියෙනවා නම් එතකොට ඔයා මෙන්න මේ filter කියන tab එකට අනිවාර්යෙන් එන්න ඕනේ. මෙන්න මේ filter කියන tab එකට ආවහම ඔයාට බලා ගන්න පුළුවන් කිසිම link එකක් නැහැ. හරිද? එතකොට ඔයා මෙතනදී කරන්න ඕනේ මෙන්න මේ filter කියන tab එකේ මේක CTRL එකයි keyboard එකේ ඒකයි ඔබලා copy කරගන්න ඕනේ. copy කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේක දැන් මේ විදිහට copy කරගන්න. හරිද? ඊට පස්සේ ඔයා කෙලින්ම eBay එකට එන්න. eBay එකට ආවට පස්සේ දැන් ඉස්සෙල්ලා අපේ මුලින්ම හදාගත්ත description එකට අනුව තමයි මෙතන තියෙන HTML code එක තියෙන්නේ. හරිද? මේක සම්පූර්ණයෙන්ම delete කරගන්න ඔයා. මේක එක්කෝම ටික ඔයා මේ විදිහට delete කරගන්න. එතකොට මේ පැත්ත මෙතනින් saving කියලා වැටෙනවා. saving කියලා වැටෙනකම් පොඩ්ඩක් ඉන්න ඉවර වෙනකම්. ඊට පස්සේ දැන් ඔයාලට පේනවා මෙතන description එකේ මොකුත් නැහැ. ඊට පස්සේ ඔයා කරනවා දැන් ඔයා මෙතන මේ SanDisk එකේ තියෙන filters කරලා ගත්ත එකනේ. ඒ කියන්නේ links අයින් කරලා ගත්ත එක. මේක copy කරගෙන ආයෙම ඔයාට පුළුවන් මෙන්න මේ standard කියන එකේ නෙවෙයි ඊට එහා පැත්තේ තියෙන HTML කියන එකේ අනිවාර්යෙන් මේ දෙක මාරු කරගන්න එපා. HTML කියන එකේ ඔයාට පුළුවන් CTRL එකයි V එකයි ඔබලා අපි මෙන්න මෙතන filter කරලා ගත්ත එක මේ විදිහට ඔයාට මෙතන paste කරගන්න. ඊට පස්සේ ඔයාට පෙන්නනවා මේක saving වුණාට පස්සේ standard එකට ගියාට පස්සේ අපි ඔයා හදාගත්ත description එක මෙන්න මේ විදිහට මෙතන පෙන්නනවා. ඉතින් ඕක තමයි සරලවම අපිට description එකේ link අයින් කරගන්න පුළුවන් සරලම method එක. ඉතින් යාළුවනේ ඔය විදිහට ඔයාට පුළුවන් eBay account එක risk එකක් නැතුව වැඩේ ඉස්සරහට කරගෙන යන්න. අද මට වීඩියෝ එකකින් ඔයාලට ගේන්න ඕනේ මෙන්න මේ දේ තමයි description එකේ link නැත්තරම නැති කරලා දාන්න විදිය තමයි මේක. මේ විදිහ හරිම සරලයි ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් මේන මේ සයිට් එකේ link එක මම පල්ලෙහා description එකෙන් දාලා තියන්නම්. නැති වුණොත් ඕගොල්ලන්ට උනත් දෙන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ මේක. මම ඉස්සෙල්ලා පෙන්නුවා ඒ විදිහට ඔයාලට එන්න පුළුවන්. ඉතින් පල්ලෙහා description එකේ තියෙන group වලට අනිවාර්යෙන් join වෙන්න. ඉතින් මේක තවත් යාළුවෙක්ට දැනගන්න අනිවාර්යෙන් share කරන්න යාළුවනේ. ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ඉතින් ඒ වගේම ආදරෙන් ඉල්ලනවා comment එකක් දාගෙන යන්න වීඩියෝ එකට. ඒ වගේම like එකක් දාගෙන යන්න. තවත් යාළුවෙක්ට දැනගන්න share කරන්න. අනිවාර්යෙන්ම මේ වගේ අලුත් වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනින්ම ඔයාලා හමු වෙන්න ආයෙමත් එනවා. ඉතින් channel එක subscribe කරලා bell icon එක all දාලා තියාගත්තොත් මම කියන videos notification මාර්ගයෙන් ඔයා ගාවටම ඒ වෙලාවෙම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ එහෙනම් ආයෙත් වීඩියෝ එකකින් හමු වෙමු අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්. ජයෙන් ජය.